JavaScript String Method series එකේ අද අපි කතා කරන්න යන්නේ charAt සහ charCodeAt කියන methods ගැන. අයිබන් මගේ ෆ්‍රන්ටෙන් යාලෝ හැමෝටම ඔබ මේක තුල අතරින්නේ MCodes Frontend YouTube channel එකට. channel එකට අලුත් නම් subscribe කරලා MCodes family එකට එකතු වෙන්න. හරි. අද අපි කතා කරන්න යන්නේ charAt සහ charCodeAt කියන method එක ගැන. එහෙනම් මම කෙලින්ම demo එකට යන්නම්. මොකද්ද මේ function එක කියලා අපි තේරුම් බේරුම් කරගමු. එහෙනම් මෙතන තියෙනවා script.js file එකක්, script tag එකක HTML එකේ. එහෙනම් මම කෙලින්ම script.js file එකට යන්නම්. charAt කියන්නේ මොකද්ද? මම එහෙනම් string එකක් ලියන්න. string variable එකකට ගන්නම් text කියලා. එයාට දාන්නම් මම hello world කියලා. hello world කියලා දැම්මා. හරිද? මම console log කරන්නම් කෙලින්ම text.charAt. charAt කියලා මම වරහන ඇතුළට දෙන්නේ මොනවද? number එකක්. මේ මෙතන මෙතන හොඳට බැලුවොත් මෙතන තියෙනවා position එක. number එකක් හැටියට තමයි යන්නේ. එතකොට අපි මෙතනට දෙන්න ඕන position එක. index එක. දැන් මෙතන index 0 කියන්නේ කවුද? h capital H. ඊළඟට e කියන්නේ index එක 1. ඒ විදිහට තමයි යන්නේ. එහෙනම් මම මෙතනට index එක මම 0 කියලා දාලා මම මේක save කරොත් ඕගලන්ට බලා ගන්න පුළුවන් charAt 0 කිව්ව ගාම මට දුන්නා ඒ අදාළ කරන එතන string එක. ඒ කියන්නේ පළවෙනි index එකේ ඉන්න කෙනාගේ value එක. string value එක h කියලා දුන්නා. මම මෙතනට 1 කියලා දැම්මොත් ඊළඟට e අකුර තමයි පෙන්නන්නේ. හරි. දැන් මට අන්තිම ඉලක්කම ගන්න ඕන අන්තිම ඒ කියන්නේ මෙතන අන්තිම අකුර d නේ. අන්තිම අකුර ගන්න ඕනේ කොහොමද? එතකොට මම කරන්නේ මෙන්න මේ text එකේ length එක ගන්නවා. length එක කියන්නේ කොහොමද? මේකේ තියෙන සම්පූර්ණ ඉලක්කම් ගන්න. නමුත් index එක පටන් ගන්න 0 වල ඉඳන්නේ. ඒ නිසා ඉලක්කම් ගන්න -1. හරිද? එතකොට ඒක ලියන්නේ කොහොමද? text.length -1. දාපු ගාම ඕගලන්ට බලා ගන්න පුළුවන් d කියලා මට මෙතන display කරනවා. හරි. ඔය ටික තමයි charAt කියන method එකේ කතාව. right. ඊළඟට අපි එහෙනම් යමු charCodeAt කියන්නේ මොකක්ද කියලා. මම පළවෙනි එකේනා කමෙන්ට් කරන්නම්. හරි. එහෙනම් අපි charCodeAt කියන එක මොකද්ද? කොහොමද අපි පාවිච්චි කරන්න කියලා අපි එනම් බලමු. මම console log එකක් දානවා. එතන මම ලියනවා text.charCodeAt. දැන් ඔයගොල්ලෝ බලන්න ඇති මම ඒ text.charCodeAt කියලා ලියන්නේ. text කියන්නේ මොනවද? මෙතන string එකක්. ඒ නිසා තමයි කෙලින්ම මට charCodeAt කියලා මට ගන්න පුළුවන් උනේ. දැන් හිතන්න මෙතන තිබ්බනම් මේ වගේ එකක්. අපි මේක මම මේක දැනට කමෙන්ට් කරන්නම්. මේක පොඩ්ඩක් ඔයගොල්ලන්ට තේරුම් කරන්න ඕන. ඒ තමයි මෙන්න මේක තිබ්බොත් double quotes ඇතුලේ නෙමෙයි. හරිද? එළිය තිබ්බොත් මම මෙතනට ලියන්නම් 1 2 3 4 කියලා. මම මෙයාව දැනට කමෙන්ට් කරලා මෙයාව අන්කමෙන්ට් කරනවා. බලමුද මොකද මෙතනට එන්නේ කියලා. charAt කියන එක ෆන්ක්ෂන් එකක් නෙමෙයි කියනවා. ඇයි ඒ? මේක ඉන්ටිජර් එකක්. අපි ඉන්ටිජර් වලට charAt දාන්නේ නැහැ. එහෙම වුණාම අපිට මේක string විදියට කන්වර්ට් කරගන්න ඕනේ. එතකොට මම මොකද්ද කරන්නේ? text එකට පස්සේ මම toString කියලා දාන්න වෙනවා. ඒකට පස්සේ මට charAt දාන්න පුළුවන්. තේරුණාද? මේ toString කරන්නේ ඒ නිසා. දැන් මම කෙලින්ම text.dot කියලා charAt ගත්තොත් මට ප්‍රශ්නයක් නතු කරන්න පුළුවන් වුණේ මේක double quotes ඇතුලේ තිබ්බ නිසා. දැන් මේ විදිහට වෙච්ච වෙලාවකට මට charAt පාවිච්චි කරන්න වුණොත් මේක හැමතිස්සෙම string කරලා තමයි අපි charAt පාවිච්චි කරන්න ඕනේ. string කරේ toString කියලා වරහන් දෙක දාලා ඊට පස්සේ මට dot එක දාන්න පුළුවන්. හරි. ඒ වගේම මෙතන දැන් length එක ගන්න යන්නේ number එකනේ. එහෙම නෙමෙයි. මේක string එකකටනේ අපි length එක දාන්න පුළුවන්. එහෙනම් මේක toString කියලා වරහන් දෙක දාලා length එක දාන්න ඕන. එතකොට අන්තිම ඉලක්කම අපේ මොකද්ද? 3 නේද? 3නේ පෙන්නුවේ. අන්න ඒක තමයි මේක අපි toString කරන්නේ number එකක් නම් මේ සම්පූර්ණ variable එකට store කරගෙන තියෙන්නේ. right. එහෙම තමයි අපි toString පාවිච්චි කරන්නේ. හරි. ඒතොර ඒ විදිහට තමයි අපි number variable එකකට අපි string methods පාවිච්චි කරනවා නම් අපි අනිවාර්යයෙන්ම string කරලා තමයි string method පාවිච්චි කරන්නේ. හරි. මම මෙයාව comment කරලා මෙයාවත් කමෙන්ට් කරලා
මෙන්න මෙයාව මම අන්කමෙන්ට් කරන්නම්. ඊට පස්සේ මම මෙයාව අන්කමෙන්ට් කරන්නම්. හරි. charCodeAt එකට මම 1 කියලා දුන්නොත් මෙතනට පෙන්නනවා 101යි. 101 කියන්නේ මොනවද? e. දැන් ඊළඟට මම එක සමාන ඉලක්කම් දෙයක් තියෙනනේ මෙතන. මම යාට දාන්නම් දැන් මේක 0 1 2 3. දැන් මම 2 කියලා දැම්මොත් දෙවෙනි තැනේ තියෙනෙත් L එයාට 108. ඒ වගේම 3 කියලා කිව්වොත් එතනට ඉන්නෙත් 108. අන්න ඒකයි. ඒ කියන්නේ මම දෙන පොසිෂන් එක ඉන්ඩෙක්ස් පොසිෂන් එක අනුව එයාගේ යුනිකෝඩ් වැලියු එක මට දෙනවා. ඒ තමයි charCodeAt. හරිද? ඉතින් ඔය ටික තමයි මට ඕන වුණේ අද මේ වීඩියෝ එකේ ගේන charAt සහ charCodeAt කියන එක. ඒ වගේම තව ඇඩිෂනල් දෙයක් ඇටියට මම කියලා දුන්නා toString කරන එක. ඒ කියන්නේ variable එක by default string එකක් නොවුනොත්. ඒ වගේ වෙලාවට අපි string method එක පාවිච්චි කරලා අපිට character එකේ මොකද්ද first letter එක කියලා බලා ගන්න ඕන නම් අපිට ඒ වෙලාවට string කියලා එක type එක වෙනස් කරලා තමයි අපි variable අපි මේ method එක අපිට call කරන්න පුළුවන්. toString කියලා මේ දැන් මෙතන example එකේ තියෙන්නේ charAt කියලා අපිට ඒතර ඒක පාවිච්චි කරන්න පුළුවන්. හරි. එහෙනම් වීඩියෝ එක හොඳයි නම් like එකක් දාන්න, channel එකට අලුත් නම් subscribe කරන්න. අපි ඊළඟ වීඩියෝ එකේ හම්බ වෙනකන් හැමදෙනාටම ජය වේවා, cheers අපි ගියා.